සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් ගැන තොරතුරු. මේ වීඩියෝ එක මුලින් ඉඳන්ම ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කරුණු ගොඩක් ගැන කතා කරන නිසා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Toyota Prius second generation car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Toyota. මේකේ මොඩල් එක Prius. Car එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2008 අවුරුද්දේ. රෙජිස්ටර් කරලා තියෙන්නේ 2011 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානය. මේ Toyota Prius රථයේ ෆොටෝස් දිහා බැලු බැල්මටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Toyota Prius car රථයත් ඒ වගේ එකක්. Auto AC, climate control, 8 airbags, ABS brake system, power steering, power window, power shutter, intelligent key, multifunctional steering wheel, parking sensors, bumper fog light and daylight, smart remote key, push start, Android setup, reverse camera වගේ අලුත්ම කාර් වල තියෙන බොහොමයක් පහසුකම් වලින් මේ කාර් රථය සමන්විත වෙනවා. වාහනේ බොඩි එක, පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කරා. මේකේ ෆුවල් ටයිප් එක පෙට්‍රල්. ඒ වගේම මේක හයිබ්‍රිඩ් බැටරියක් සහිත කාර් රථයක්. කාර් එක තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. සාමාන්‍යයෙන් මේ කාර් එක ලීටරයට කිලෝමීටර් 20ත් 26ක් වගේ දුරක් ධාවනය කරන්න පුළුවන්. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 1800 cc engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. ඒ වගේම කාර් එකට අලුතින් ටයර් යෙදුවා කියලත් අයිතිකරු අපිට සඳහන් කරා. දැනට මේ Toyota Prius car රථයේ තියෙන්නේ තුන්වන අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලි තියෙනවා කියලා. ඉතින් ඔබට සර්විස් වාර්තා බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Toyota Prius car එක කිලෝමීටර් 98,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. වාහනේ තියෙන්නේ කිරිබත්ගොඩ මාකොළ ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් උනත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට සඳහන් කරේ. වාහනේ මිල විදිහට රුපියල් ලක්ෂ 91ක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 077 736 82 23. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිට පොඩි සපෝට් එකක් දෙන්න. මේ වගේ තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි, එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.